ආයුබෝවන් කියලා පිළිගන්නවා අදත් අපේ channel එකට. ඉතින් අදත් මම අරගෙන ආවා ඔයාලට වැදගත් වෙන ජොබ් වේකන්සිස් ටිකක්. මුලින්ම කියන්න ඕනේ දැන් ගෙදරට වෙලා ඉන්න කාලේ ඉවරයි. රස්සාවක් නැතුව ලත වෙවී ඉන්න අයට මෙන්න නියම අවස්ථා ටිකක් ලැබිලා තියෙනවා. මුලින්ම තියෙන්නේ තලවතුගොඩ පෙට්ටේ පිච් කැපිටල් ප්‍රොපර්ටිස් ආයතනයේ Data Collecting and Analysis Officer තනතුරක්. මේකට අවුරුදු 30ට අඩු O level හෝ A level කරපු අයට ඉල්ලන්න පුළුවන්. මාකටිං ගැන පොඩි හරි දැනුමක් තියෙනවා නම් තවත් වටිනවා. මේකට ඇප්ලයි කරන්න ඕනේ නම් ඊමේල් එකක් දාන්නත් පුළුවන්, නැත්නම් 071 254 54 44ට කතා කරන්න. ඊළඟට ඇඟලුම් ක්ෂේත්‍රයේ අයට සුපිරි චාන්ස් එකක් තියෙනවා කටුනායක ලංකා ලෙදර් ෆැෂන් ආයතනයේ. මැෂින් ඔපරේටර්ලට රුපියල් 80000ක විතර මාසික වැටුපක් ගන්න පුළුවන්. අම්මෝ ඒක නම් මරු නේද? කතා කරන්න ඕනේ නම් නම්බර්ස් තුනක් තියෙනවා. 076 601 0435, 076 270 27 74, නැත්නම් 076 299 80 51. මේ වගේම තවත් එකක් තියෙනවා බ්ලූම් ෆැෂන් එකේ. එතනත් පඩි 75000ට වැඩිලු. හැබැයි ඉතින් වැඩත් ඒ වගේ ඇති නේද? ඒ වගේම ඇකවුන්ට් මැනේජර් කෙනෙක් හොයනවා සුවානි ටැලන්ට් සොලියුෂන් එකට. මේකට නම් බිස්නස් ඩිග්‍රියක් එක්ක අවුරුදු 5ක පළපුරුද්ද තියෙන්න ඕනේ. හැබැයි දිවයින පුරා යන්නත් ලෑස්ති වෙලා ඉන්න ඕනේ. කතා කරන්න 061 288 17 92ට. තව වැඩක් තියෙනවා AP Lanka එකේ. එතනට වෙල්ඩලා, ටූල් රූම් සුපර්වයිසර්ලා සහ CNC machine ඔපරේටර්ලා ඕනි කරනවා. නවාතැන් සහ ප්‍රවාහනය නොමිලේම දෙනවලු. ඉතින් රස්සාව විතරක් නෙවෙයි බෝඩින් එකත් ෂේප්. කතා කරන්න 011 275 17 51ට. මේ අතරේ සබන් නිෂ්පාදන ආයතනයකත් ඇබෑර්තු තියෙනවා. පඩිය 65000ත් 75000ත් අතර වයස 18ත් 45ත් අතර ඕනෑම කෙනෙක්ට පුළුවන්. කතා කරන්න 077 722 0813ට. චොක්ලට් වලට ආස අයටත් වැඩක් තියෙනවා. චොක්ලට් කම්පැනි එකක වැඩට පඩිය 70500ට වැඩිලු. හැබැයි වැඩ කරන අතරේ චොක්ලට් කන්න නම් ලැබෙන එකක් නෑ ඔන්න. කතා කරන්න 077 593 0972 හෝ 076 880 85 10ට. ඒ වගේම දවසකට රුපියල් 2200ක් ගෙවන ජොබ් එකක් තියෙනවා සේවිකාවන් සඳහා. වයස 18ත් 55ත් අතර අයට පුළුවන්. කතා කරන්න 076 714 92 82ට. බර වාහන රියදුරෙක් වෙන්න කැමති අයට අතුරුගිරිය මාලබෙපත්තෙන් වැඩක් තියෙනවා. කතා කරන්න 070 776 47 74ට. අන්තිම එක තමයි සීලිං බාස් කෙනෙක් වෙන්න පුහුණු වෙන්න කැමති අයට කොළඹින් අවස්ථාවක් තියෙනවා. පඩියක් ලැබෙන ගමන්ම වැඩ ඉගෙන ගන්න පුළුවන්. කතා කරන්න 071 337 87 33ට. ඉතින් මේ තොරතුරු ඔයාලගේ රස්සාවක් හොයන යාළුවන්ටත් ෂෙයා කරන්න අමතක කරන්න එපා.